Hi guys කොහොමද ඔයාලට අදත් සිනි රිවිව් YouTube channel එක ඔයගලන්ට තවත් සුපිරිම මූවි එකක් අරගෙන ආවිලා තියෙනවා. ඉතින් හැම කෙනෙකුටම ආරාධනා කරනවා ආද රිවිව් එකේ අවසාන තප්පරේ වෙනකන්ම එකතු වෙන්න කියලා. ඔයගලන්ට අද අරගෙන ආවේ 2024 තිරගත් වෙච්ච සුපිරිම මූවි එකක්. ඉතින් මේ මූවි එකේ රාගය, ආදරය, කුතුහලය මේ හැම දෙයක්ම එකට කැටි වෙච්ච සුපිරිම ස්ටෝරි එකක් තමයි තියෙන්නේ. ඔයාලා හිතනවාද මෙන්න මේ කෙනත් එක්ක මෙන්න මේ සරාගී තරුණියට ලිංගිකව එකතු වෙන්න ආශාවක් ඇති වෙයි කියලා. මෙහෙම කියපු ගමන් ඔයාලා මේ මූවි එක ජජ් කරන්න හිතන්න එපා. මොකද මේ මූවි එකේ තියෙන්නේ ඊට වඩා ගැඹුරු හරිම ලස්සන ස්ටෝරි එකක්. එහෙනම් ඉතින් වැඩි වෙලාවක් අරගන්න නැතුව අපි යමු අද මූවි එකට. ඉතින් ඊට කලින් ඔයා තාමත් සිනි රිවිව් YouTube channel එක subscribe කරපු නැති කෙනෙක් නම් guys අනිවාර්යෙන්ම ඔයාලා සිනි රිවිව් YouTube channel එක subscribe කරලා support එකක් දෙන්න කියලාත් මතක් කරනවා. හරි. එහෙනම් අපි යමු අද මූවි එකට. මූවි එක පටන් ගන්න මෙන්න මේ එඩ්වර්ඩ් කියන කෙනාගෙන්. ඔයාලට මෙයාව දැක්කම තේරෙනවා මෙයාගේ ලොකු වෙනසක් තියෙනවා කියලා. ඔව්. ඇත්තටම එඩ්වර්ඩ් කියන්නේ නියුරෝෆයිබ්‍රොමැටෝසිස් කියන රෝග තත්ත්වයෙන් පෙළෙන කෙනෙක්. ඒකින්ද තමයි එඩ්වර්ඩ් මේ විදිහට විරූපී තත්ත්වයට ලක් වෙලා තියෙන්නේ. ඉතින් මේ එඩ්වර්ඩ් ජීවත් වෙන්නේ නිව්යෝක් නුවර. එඩ්වර්ඩ්ට මේ විදිහ ඕන වෙලා තියෙන්නේ දක්ෂ රංගන ශිල්පියෙක් වෙන්න. මේ හින්දා එයාට හම්බෙන පොඩි චරිත රඟපානවා. ඉතින් එයාගේ අලුත්ම ප්‍රොජෙක්ට් එක තමයි මිනිස්සු තවත් කෙනෙකුව අපහාසයට ලක් කරන එකට එරෙහිව නිෂ්පාදනය කරන වාර්තා වැඩසටහනක්. මේ වාර්තා වැඩසටහනේ රූගත කිරීම ඉවර වෙලා මේ දවසේ එඩ්වර්ඩ් ට්‍රේන් එකෙන් ගෙදරට යනවා. මේ යන අතරතුර ට්‍රේන් එකේ ඉන්න කොල්ලෝ වගේක් එඩ්වර්ඩ්ට විහිළු කරනවා. හැබැයි ඉතින් මේ වෙලාවේදී තේරෙනවා එඩ්වර්ඩ්ට මේ වගේ දේවල් දැන් හොඳටම පුරුදුයි කියලා. එයා ගණන්වත් ගන්නෑ මේ කොල්ලෝ කියන ඒවා. ඊට පස්සේ ඔන්න අපිට පෙන්නනවා එඩ්වර්ඩ් එයාගේ ඇපාර්ට්මන්ට් එකට එනවා කියලා. එයා මේ එන අතර එයාට හම්බ වෙනවා ලස්සන තරුණියක්. මේ තරුණිය එයාගේ බොයිෆ්‍රෙන්ඩ් එක්ක එඩ්වර්ඩ් ඉන්න ඇපාර්ට්මන්ට් එකට අල්ලපු ඇපාර්ට්මන්ට් එකට පදිංචියට එනවා අලුතෙන්. මෙයාලත් එක්ක එඩ්වර්ඩ් ටික වෙලාවක් කතා කරලා එයාගේ ඇපාර්ට්මන්ට් එක ඇතුළට ඇතුල් වෙනවා. ඉතින් මේ ඇතුල් නැන් පස්සේ තමයි තේරෙන්නේ එඩ්වර්ඩ් ඉන්න ඇපාර්ට්මන්ට් එක හරිම පරණ ගොඩනැගිල්ලක් කියලා. ඉතින් මේ ගෙදර ස්ලැබ් එකෙන් වතුර ලීක් වෙනවා හැමතිස්සෙම. ඉතින් එඩ්වර්ඩ් කරන්නේ මේ වතුර වැටෙන තැන් වලට භාජන තියලා කොහොම හරි පිරිමහගෙන මේ ගේ ඇතුලේ ජීවත් වෙන එක. මේ දවසේ එඩ්වර්ඩ් කෑම හදනකොට එකපාරටම ගෙදර දොරට කෙනෙක් තට්ටු කරනවා. මේ හින්දා එඩ්වර්ඩ් කලබල වෙන පාරට එඩ්වර්ඩ්ගේ අතත් කැපෙනවා. දැන් ඉතින් එඩ්වර්ඩ් යාගේ අතත් කැපිලා ඉන්න අතරෙම යනවා දොර ළඟට කවුද මේ ඇවිල්ලා ඉන්නේ කියලා බලන්න. මොකද එඩ්වර්ඩ්ගේ ගෙදරට ඇත්තටම අමුත් වෙනවා හරිම අඩුයි. දැන් ඉතින් එඩ්වර්ඩ් දොර හරිද්දි එළියේ ඉන්නේ අර එඩ්වර්ඩ්ගේ අල්ලපු ඇපාර්ට්මන්ට් එකට ආපු ලස්සන කාන්තාව. මෙයාගේ නම තමයි ඉන්ග්‍රිඩ්. ඉතින් ඉන්ග්‍රිඩ් ඩේවිඩ්ගේ අත කැපිලා තියෙනවා දකින්නවා. ඉක්මනටම ඩේවිඩ්ගේ අතට බෙහෙත් දාන්න ඉන්ග්‍රිඩ් එඩ්වර්ඩ්ගේ ගේ ඇතුළට එනවා. මෙතනදී තේරෙනවා ඉන්ග්‍රිඩ් ඩේවිඩ්ට ලොකු කරුණාවක් දක්වනවා කියලා. දැන් ඉතින් මේ කරුණාව මූවිකේ ඉදිරියේදී මොන වගේද දිගහැරෙන්නේ කියන එක තමයි ඉස්සරහට තියෙන්නේ. ඉතින් එඩ්වර්ඩ්ට බෙහෙත් එහෙමත් දාලා ඉන්ග්‍රිඩ් එඩ්වර්ඩ්ගේ ගේ ඇතුළ බලද්දී තමයි දකින්නේ පරණ ෆොටෝ එකක් තියෙනවා. ඉතින් මේ ෆොටෝ එකේ තියෙන්නේ කාන්තාවක් එක්ක පොඩි ළමයෙක් ඉන්නවා. මේ වෙලාවේදී එඩ්වර්ඩ් කියන්නේ ඒ එඩ්වර්ඩ්ගේ අම්මයි එඩ්වර්ඩ්යි කියලා. ඊට පස්සේ ඉන්ග්‍රිඩ් දකින්නේ එඩ්වර්ඩ්ගේ ගේ ඇතුලේ ටයිප්‍රයිටරයක් තියෙනවා කියලා. ඉතින් ඉන්ග්‍රිඩ් හිතන්නේ එඩ්වර්ඩ් පොත් ලියන කෙනෙක් කියලා. ඉතින් එඩ්වර්ඩ් ඉන්ග්‍රිඩ්ට කියනවා එඩ්වර්ඩ් පොත් ලියන්නේ නැහැ. ඇත්තටම මේ ටයිප්‍රයිටර් එක එඩ්වර්ඩ්ට තෑග්ගක් විදිහට හම්බුන එකක් කියලා. ඉතින් එඩ්වර්ඩ් මේ ටයිප්‍රයිටර් එකේ කොලයක ටයිප් කරලා තියෙනවායි කියලා ඉන්ග්‍රිඩ් දකිනවා. ඉතින් මේ කොලේ ටයිප් කරලා තියෙන්නේ එඩ්වර්ඩ්ට තියෙන ලෙඩේ හින්දා එයාට දැනෙන වේදනාව. මේ වෙලාවේදී ඉන්ග්‍රිඩ් එඩ්වර්ඩ්ට කියනවා මේ කතාව මූලික කරගෙන ඉන්ග්‍රිඩ් වේදිකා නාට්‍යයක් ලියන්න කැමතියි කියලා. මේ වෙලාවේදී තමයි එඩ්වර්ඩ් දැනගන්නේ ඉන්ග්‍රිඩ් කියන්නේ ස්ටේජ් ඩ්‍රාමා ලියන කෙනෙක් කියලා. ඒ වගේම ඉන්ග්‍රිඩ් දැනගන්නවා එඩ්වර්ඩ් කියන්නේ නළුවෙක් කියලා. දැන් ඉතින් ඉන්ග්‍රිඩ්ගේ අදහස වෙන්නේ දෙන්නත් එක්ක එකතු වෙලා මේ එඩ්වර්ඩ්ගේ ජීවිත කතාව ලියමු කියන එක. කොහොම හරි මෙහෙම කාලය ගත වෙලා පහුවදා උදේ එඩ්වර්ඩ් යනවා එයාගේ ડોක්ටර්ව හම්බ වෙන්න. මේ වෙලාවේ ડોක්ටර් කියන්නේ එඩ්වර්ඩ්ට තියෙන රෝගී තත්ත්වය එන්නෙම වේගයෙන් වර්ධනය වෙනවයි කියලා. ડોක්ටර් කියන විදිහට මේ තත්ත්වයේ හින්දා එඩ්වර්ඩ්ගේ ඇස්පෙනීමත් ඉක්මනින්ම නැතුවයි කියලා තමයි කියන්නේ. හැබැයි මේ එකම ડોක්ටර් කියනවා මේ රෝගයට අලුත් බෙහෙතක් හොයාගෙන තියෙනවයි කියලා. ඉතින් මේ බෙහෙත අත්හදා බලන්න මේ රෝගයේ තියෙන කට්ටියව හොයනවයි කියලා තමයි මේ ડોක්ටර් කියන්නේ. ඒත් එකම ડોක්ටර් කියන්නේ හැබැයි ඒක ලොකු අවදානමක් කියලා. මොකද මේ බෙහෙත වරදින්නත් ඉඩ තියෙන හින්දා. හැබැයි ඉතින් මේක හරි ගියොත් එඩ්වර්ඩ්ගේ මුළු ජීවිතේම වෙනස් වෙන්නත් හේතුවක් වෙන්න පුළුවන්. කොහොම හරි ඉතින් මේ කතාවත් දැනගෙන එඩ්වර්ඩ් එදා ගෙදර එනවා. මේ වෙලාවේදී එඩ්වර්ඩ් දකිනවා එයාගේ ඇපාර්ට්මන්ට් එකේ දොරට අලුතින් තීන්ත ගාලා ලස්සන කරලා තියෙනවා කියලා. ඒ වගේම තමයි එඩ්වර්ඩ් දැනගන්නවා මේ වැඩේ කරලා තියෙන්නේ ඉන්ග්‍රිඩ් කියලා. මොකද දොරේ ගාපු තීන්තම ඉන්ග්‍රිඩ්ගේ ඇපාර්ට්මන්ට් එක යනකම් හැල්ලා තියෙන හින්දා. හැබැයි ඉතින් එඩ්වර්ඩ්ගේ ගේ ඇතුළට ගියාම තමයි දකින්නේ එඩ්වර්ඩ්ගේ ගේ ඇතුලේ අර ජල කාන්දුව තවත් වැඩි වෙලා කියලා. මේ හින්දා එඩ්වර්ඩ් තව ලොකු භාජනයක් අරගෙන වතුර එකතු වෙන්න තියෙනවා.
ඊට පස්සේ එඩ්වඩ් එයාගේ ගෙදර තියෙන ටයිප්‍රයිටර් එක අරගෙන යනවා ඉන්ග්‍රිඩ්ගේ ගෙදරට. එඩ්වඩ් මේ ටයිප්‍රයිටර් එක දෙනවා ඉන්ග්‍රිඩ්ට තෑග්ගක් විදියට. ඉන්ග්‍රිඩ් ගොඩක් සතුටු වෙනවා. ඉතින් මෙයාලට වැඩි වෙලාවක් කතා කර කර ඉන්න වෙන්නේ නැහැ. මොකද මේ වෙලාවේදී ඉන්ග්‍රිඩ්ගේ බොයිෆ්‍රෙන්ඩ් එනවා මෙතෙන්ට. ඊට පස්සේ ඉන්ග්‍රිඩ් යාගේ බොයිෆ්‍රෙන්ඩ් එක ගියේ ඇතුළට යනවා. ඔන්න ඉතින් ඊළඟ දවසේ එඩ්වඩ් යනවා තවත් ඔඩිෂන් එකකට. ඒත් ඉතින් මේ ඔඩිෂන් එකේදී එඩ්වඩ්ට හම්බ වෙන්නේ එච්චර හොඳ කමෙන්ට් එකක් නෙමෙයි. මේ හින්දා එඩ්වඩ් මේ ඔඩිෂන් එකෙන් පිට වෙලා එනවා. එදා හවස එඩ්වඩ් ඉන්ග්‍රිඩ් එක්ක එඩ්වඩ්ගේ ගෙදරදී හම්බ වෙලා කතා කරද්දී ඉන්ග්‍රිඩ් පෙන්නනවා ලෝකේ විවිධ හේතු හින්දා විරූපී වෙලා ඉන්න මිනිස්සුන්ට මානසිකව අත්විඳින වෙන පීඩා ගැන. ඒත් ඉතින් මේ වෙලාවේදී ඉන්ග්‍රිඩ් මේක ගැන එච්චරම ලොකු උනන්දුවක් නැහැ කියලා තමයි තේරෙන්නේ. ඉතින් එඩ්වඩ් මේ කතාව කිව්වට පස්සේ ඉන්ග්‍රිඩ් කියන්නේ ඉන්ග්‍රිඩ්ට එඩ්වඩ්ගේ නහය අල්ලා බලන්න ඕන කියලා. මේ වෙලාවේදී එඩ්වඩ් කියන්නේ එයාගේ ડોක්ටර්ට හැරෙන්න එයාගේ නහය වෙන කවුරු හරි අල්ලනවා නම් එයාට ලොකු අපහසුයක් දැනෙන්නේ කියලා. මේ හින්දා එඩ්වඩ් ඉන්ග්‍රිඩ්ට එයාව අල්ලන්න දෙන්නේ නැහැ. දැන් ඉතින් මේ ඉන්ග්‍රිඩ් එක්ක තියෙන සම්බන්ධය හින්දා එඩ්වඩ් හිතනවා අර ડોක්ටර් කියපු අලුත් බෙහෙත් එක එක්ස්පෙරිමන්ට් කරන එකට එඩ්වඩ් මුහුණ දෙන්න ඕන කියලා. එඩ්වඩ් යනවා හොස්පිටල් එකට. මෙතනදී එඩ්වඩ් අලුත් බෙහෙත පරීක්ෂා කරලා බලන වැඩේට මුහුණ දෙනවා. එඩ්වඩ්ගේ මුහුණ ස්කෑන් කරලා මේ බෙහෙත එඩ්වඩ්ගේ මුහුණට ඉන්ජෙක්ට් කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඉතින් ડોක්ටර්ස්ලා එඩ්වඩ්ගේ මේ විදිහේ තියෙන මුහුණේ ස්වභාවයට මාස්ක් එකක් හදලා එඩ්වඩ්ගේ මුහුණේ පොඩි හරි වෙනසක් තියෙනවද කියලා බලන්න කියලා තමයි හිතාගෙන ඉන්නේ. ඉතින් එඩ්වඩ් මේ බෙහෙත් අරගෙන යන්න කලින් හොස්පිටල් එකේ කට්ටිය දකින්නවා එඩ්වඩ්ගේ අත තුවාල වෙලායි කියලා. ඉතින් අත කැපිච්ච එකටත් හොස්පිටල් එකෙන් බෙහෙත් දානවා. ඉතින් එඩ්වඩ් ගෙදරට යන ගමන් අතරතුර බංකුවක් උඩ ඉඳගෙන කෑම කනවා. මේ වෙලාවේදී එඩ්වඩ් දකින්නවා කපල් එකක් සතුටෙන් අත්අල්ලගෙන ඇවිදිනවා. ඉතින් මේ විදිහට එඩ්වඩ් ගෙදරට එනකොට දකින්නවා එයාගේ දොර ළඟ ගිෆ්ට් වගේක් තියෙනවායි කියලා. එඩ්වඩ් මේ තෑගිත් අරගෙන ගේ ඇතුළට ගිහින් මේ තෑගිත් එක තිබ්බ ලියුම කියවනවා. මේ තෑගි තියලා තියෙන්නේ ඉන්ග්‍රිඩ්. ඉතින් ඉන්ග්‍රිඩ් එඩ්වඩ්ට ස්තුති කරලා ඉන්ග්‍රිඩ්ට කරුණාවෙන් සැලකුවට එඩ්වඩ් මේ ලියුම කියවලා ඉවර වෙලා ඉන්ග්‍රිඩ් එඩ්වඩ්ට එවලා තියෙන චොක්ලට් එකක් අරගෙන කන්න යද්දි එඩ්වඩ්ට කැස්සක් එන්න පටන් ගන්නවා. මේ හින්දා එඩ්වඩ්ගේ අතේ ඔතලා තිබුණ බෑන්ඩේජ් එක අපිරිසිදු වෙනවා. ඉතින් එඩ්වඩ් බෑන්ඩේජ් එක ගලවනවා. මේ වෙලාවේදී එඩ්වඩ් දකින්නේ එයා පුදුම හිතන දෙයක්. එඩ්වඩ්ගේ අත කැපිලා තිබිච්ච තුවාලේ දැන් මේ විදිහ හොඳටම හොඳ වෙලා. එහෙම තුවාලයක් තිබුණද කියලාවත් හොයාගන්න බෑ. මේක දැක්කට පස්සේ එඩ්වඩ්ටත් හිතාගන්න බෑ මොකක්ද මේ වෙන්නේ යන්නේ කියලා. ඉතින් ඊළඟට මොකක් වේද කියන කුතුහලය තමයි එකතු වෙන්නේ. මේත් එක්කම එඩ්වඩ්ගේ ගෙදර අර වතුර කාන්දු වෙන තැන කෑල්ලක් කඩාගෙන බකට් එකට වැටෙනවා. මේත් එක්කම මැරුණ මීයෙකුත් මේ බකට් එකට වැටෙනවා. ඉතින් දැන් මේකත් අස් කරලා එඩ්වඩ් යනවා නිදා ගන්න. එදා රෑ නිදාගෙන ඉන්නකොට එයාට ඇහෙනවා ලොකු සද්දයක්. එඩ්වඩ් ඇහැරලා බලද්දි තමයි දැනගන්නේ එඩ්වඩ්ගේ ඇපාර්ට්මන්ට් එකට කිට්ටුව ඇපාර්ට්මන්ට් එක කෙනෙක් එලිලා මැරලා කියලා. ඉතින් මෙතනින් පස්සේ මේ එලිලා මැරුණ මනුස්සයා ළඟ හිටපු පූසවත් එඩ්වඩ් හදා ගන්න අරගන්නවා. ඊළඟ දවසේ එඩ්වඩ් ඉන්ග්‍රිඩ් එක රෑ කෑමකට එළියට යනවා. මේ වෙලාවෙදී මෙයාලා ඉඳගෙන ඉන්න වීදුරුවට එලියන් කෙනෙක් ඇවිත් එඩ්වඩ්ට කතා කරනවා. ඉතින් මේ කෙනා එඩ්වඩ්ගේ රංගපෑමක් දැකලා. ඉතින් මේ හින්දා තමයි මේ මනුස්සයා එඩ්වඩ් ළඟට ඇවිල්ලා කතා කරන්නේ. එඩ්වඩ්ට මේක හරිම අලුත් අත්දැකීමක්. මෙහෙම දෙයකට එඩ්වඩ් මුහුණ දෙන්නේ එයාගේ ජීවිතේ පළවෙනි වතාවට. එදා රෑ හොඳටම වහින්න පටන් ගන්නවා. මේ හින්දා එඩ්වඩ්ගේ වහලේ අර වතුර කාන්දුව හොඳටම වැඩි වෙනවා. එඩ්වඩ් මේ දිහා බලාගෙන ඉන්නකොට සිවිලි මේ කෑල්ලක් කඩාගෙන එඩ්වඩ්ගේ මුහුණට වැටෙනවා. මේ වෙලාවේදී තමයි එඩ්වඩ් දකින්නේ එඩ්වඩ්ගේ මුහුණෙන් පතුරක් ගැලවිලා ගියා කියලා. දැන් මේ හින්දා එඩ්වඩ් පහුදා යනවා හොස්පිටල් එකට. මෙතනදී එඩ්වඩ්ව පරීක්ෂා කරලා බලන ડોක්ටර්ස්ලා පුදුම වෙනවා එඩ්වඩ්ගේ ඇඟේ මේ සිද්ධ වෙන්න යන වෙනස ගැන. ඒත් ඉතින් ගායිස් එඩ්වඩ්ට හිතා ගන්න බෑ ඊළඟට මොන වගේ රූපයක් එඩ්වඩ්ට හම්බෙයිද කියලා. ડોක්ටර්ස්ලා කියන විදිහට එඩ්වඩ්ගේ මුහුණේ තියෙන මේ වැඩිපුර කොටස් එඩ්වඩ්ගේ මුහුණෙන් ගැලවිලා යන්න තමයි හදන්නේ. මේ හින්දා එඩ්වඩ්ගේ මේ විරූපී බව නැති වෙලා වෙනස්ම රූපයක් එයාට හම්බ වෙන්න යන්නේ. මේ වෙලාවේදී මේ ડોක්ටර්ස්ලා එඩ්වඩ්ට අර එයාගේ මුහුණ කලින් තිබුණ විදිහට හදපු මාස්ක් එක දෙනවා. ડોක්ටර් කියනවා එඩ්වඩ්ට මේ මුහුණත් එක්ක සසඳලා බලන්න කියලා එඩ්වඩ්ට අලුතෙන් හම්බ වෙන්න යන මුහුණ ගැන. දැන් හොස්පිටල් එකේ ඉඳලා ආපහු ගෙදරට එනකොට එඩ්වඩ්ට හොඳටම අමාරුයි කියලා තේරෙනවා එයාගේ ඇඟට. මේත් එක්කම එඩ්වඩ් රඟපානවා දැක්පු තවත් කෙනෙක් එඩ්වඩ් ළඟට ඇවිත් කතා කරනවා. ඒ විතරක් නෙමෙයි එඩ්වඩ් අමාරුවෙන් යනවා බාර් එකට. මේ බාර් එකේ ඉන්න මිනිස්සෙකුත් එඩ්වඩ්ව අඳුනගෙන එයා ළඟට ඇවිල්ලා හොඳට කතා කරලා හොඳට සලකනවා. දැන් මේ වෙලාවේදී තේරෙනවා එඩ්වඩ් ටික ටික ජනප්‍රිය වෙන්න යන්නේ කියලා. ඊට පස්සේ එඩ්වඩ් අමාරුවෙන් ගෙදරට ගිහිල්ලා නිදා ගන්නවා. ගෙදර නිදාගෙන ඉන්නකොට එඩ්වඩ්ට ලොකු වේදනාවක් දැනෙන්න පටන් ගන්නවා. ටික වෙලාවකින් එඩ්වඩ්ගේ මුහුණේ හැම ගැලවෙන්න පටන් ගන්නවා. එඩ්වඩ්ගේ මුහුණේ මේ ගැලවෙන හැම පතුරු ගලවලා එඩ්වඩ් අයින් කරනවා. ඊට පස්සේ එඩ්වඩ් කිසිම විදියකින් බලාපොරොත්තු වෙච්ච නැති මුහුණක් එයාට හම්බ වෙනවා. දැන් එඩ්වඩ්ට මේ හම්බුණ අලුත් ලස්සන මුහුණත් එක්ක එඩ්වඩ්ට ලොකු ආත්ම විශ්වාසයක් තමයි ඇති වෙන්නේ. එඩ්වඩ් එළියට ගිහින් මිනිස්සුන්ව ආශ්‍රය කරන්න පටන් ගන්නවා. ඒ විතරක් නෙමෙයි කාන්තාවන්ව හම්බ වෙලා එයාලත් එක්ක සතුටු වෙන්න පටන් ගන්නවා. එදා දවසේම එඩ්වඩ් කාන්තාවන් එක්ක විනෝද වෙනවා. එඩ්වඩ් ගොඩක් සතුටු වෙනවා එයාට මේ හම්බුණ අලුත් පෙනුමට. ඒ වගේම ඒ හින්දා විඳින්න හම්බෙච්ච අලුත් ජීවිතේට.
ඊළඟ දවසේ උදේ එඩ්වඩ්ව හොයාගෙන එඩ්වඩ්ගේ ඩොක්ටර් එනවා එඩ්වඩ්ගේ ගෙදරට. මොකද ඩොක්ටර් දන්නවා මේ වෙද්දි එඩ්වඩ්ගේ මුහුණේ මොකක් හරි ලොකු වෙනසක් වෙලා තියෙන්න ඕන කියලා. මේ වෙලාවේදී එඩ්වඩ් ඩොක්ටර්ට ලොකු බොරුවක් කියනවා. ඉතින් මේ වෙලාවේදී දැන් මේ වෙනස් වෙලා ඉන්න එඩ්වඩ් කියනවා කලින් දවසේ රෑ එඩ්වඩ් මැරුණා කියලා. දැන් මේ වෙලාවේදී එඩ්වඩ් හඳුන්ලා දෙනවා එයාගේ නම ගායි මරාට්ස් කියලා. ඉතින් මෙතනින් පස්සේ එඩ්වඩ් මේ අලුත් නමින් පෙනී හිටලා තමයි ජීවත් වෙන්න යන්නේ. ඒ වගේමයි එඩ්වඩ් මේ ඩොක්ටර්ත් එක්ක කතා කරනදී ඉංග්‍රීඩ් පැත්තකට වෙලා හොරෙන් අහගෙන ඉන්නේ. ඉතින් ඉංග්‍රීඩ් හිතන්නේ එඩ්වඩ් ඇත්තටම මැරුණා කියලා. ඉතින් මේ සිදුවෙන් පස්සේ එඩ්වඩ් ගායි මරාට් විදියට අලුත් ඇපාර්ට්මන්ට් එකකට යනවා. මේ ඇපාර්ට්මන්ට් එකේදී එඩ්වඩ් එක එක ගැහැණු අය එක්ක සම්බන්ධකම් පවත්වාගෙන විනෝද වෙනවා. එඩ්වඩ් ටිකෙන් ටික දියුණු වෙනවා. එයා දීපල වෙනදාම් සමාගම පටන් ගන්නවා. මෙහෙම කාලය ගත වෙද්දී දවසක් එඩ්වඩ් දකිනවා ඉංග්‍රීඩ්ව. මේ වෙලාවේදී තමයි එඩ්වඩ්ට ආයෙම ඉංග්‍රීඩ්ව මතක් වෙන්නේ. එඩ්වඩ්ට ඉංග්‍රීඩ්ව තදින්ම දැනෙන්න පටන් ගන්නවා. එඩ්වඩ් යනවා ඉංග්‍රීඩ් පස්සෙන්. මේ වෙලාවේදී ඉංග්‍රීඩ් යන්නේ ඔඩිෂන් එකක් තියෙන තැනකට. ඉතින් මේ ස්ටේජ් ඩ්‍රාමා එකේ නම තමයි එඩ්වඩ්. එඩ්වඩ් ඇතුළට ගිහින් බලද්දී තමයි දැනගන්නේ මේ එඩ්වඩ්ගේ ජීවිත කතාව තමයි ඉංග්‍රීඩ් කරන්නේ කියලා. දැන් මේ දේ දැනගත්තයින් පස්සේ එඩ්වඩ් පුදුම හිතෙනවා. මොකද එඩ්වඩ් දැනගෙන හිටියේ නෑ එඩ්වඩ් ඉංග්‍රීඩ්ට එච්චරම විශේෂ පුද්ගලයෙක් කියලා. ඉතින් මේ වෙලාවේදී හෝල් එකේ සිද්ධ වෙන්නේ එඩ්වඩ් කියන මේ ඩ්‍රාමා එකට අලුතෙන් නළුව තෝරගන්න එක. ඉතින් මේ ඔඩිෂන් එක කරන කට්ටිය එඩ්වඩ් දැකලා එඩ්වඩ්ටත් කතා කරනවා ඔඩිෂන් එකට එන්න කියලා. දැන් ඉතින් ඔඩිෂන් එකට ඇවිල්ලා එඩ්වඩ් ඩයලොග් කිව්වට ඉංග්‍රීඩ් එඩ්වඩ්ගේ මේ රඟපෑමට එච්චරම කැමති වෙන්නේ නැහැ. මේ හින්දා එඩ්වඩ් ආයෙම එළියට ගිහිල්ලා අර ඩොක්ටර් දුන්න මාස්ක් එක ඇඳගෙන එනවා ඔඩිෂන් එකට. මේ වෙලාවේදී ඉංග්‍රීඩ් පුදුම වෙනවා. මොකද එයා දැකපු එඩ්වඩ්ම දැන් මෙතන ඉන්නවා. මේ හින්දා ඉංග්‍රීඩ් මේ අලුත් මුහුණෙන් ඉන්න එඩ්වඩ්ව තෝරගන්නවා මේ චරිතයට රඟපාන්න. එයාව අඳුන්වලා දෙනවා එයා ගායි මරාට් කියන නමින්. ඒ විතරක් නෙමෙයි එඩ්වඩ් බොරු කතාවක් ගොතලා කියනවා ගායි කියන්නේ එඩ්වඩ්ගේ කුඩා කාලේ ඉඳලා හොඳ යාළුවෙක් කියලා. ඉතින් එඩ්වඩ්ගේ මරණ හින්දා දැන් ගායි මේ නගරේ නැවතිලා ඉන්නවයි කියලා තමයි මෙයා කියන්නේ. දැන් ඉතින් මේ කතාව ඔක්කොම කිව්වට පස්සේ ඉංග්‍රීඩ් එඩ්වඩ්ට කියනවා ඉංග්‍රීඩ්ගේ ඇපාර්ට්මන්ට් එකට එන්න කියලා. එඩ්වඩ් ඉංග්‍රීඩ්ගේ ඇපාර්ට්මන්ට් එකට ගියාට පස්සේ තමයි දකින්නේ ඉංග්‍රීඩ් එඩ්වඩ්ට කොච්චර කැමැත්තෙන් ඉඳලා තියෙනවද කියලා. මොකද එඩ්වඩ් දීපු ටයිප්‍රයිටර් එක වගේම අර අල්ලපු ඇපාර්ට්මන්ට් එකේ ඉඳලා හදාගන්න ගත්ත පූසත් දැන් ඉන්නේ ඉංග්‍රීඩ් ගාව. කොහොම හරි ඉතින් මෙතනදී එඩ්වඩ් ඉංග්‍රීඩ් එක ටිකක් බොනවා. ඊට පස්සේ ඉංග්‍රීඩ් එඩ්වඩ්ට අඬ ගහනවා නටන්න. මෙතනදී මෙයාලගේ හැඟීම් මතුවෙන්න පටන් ගන්නවා. ඉංග්‍රීඩ් එඩ්වඩ්ව කිස් කරනවා. මේ දවසේ මේ දෙන්න ආදරය කරනවා. මේ රිලේෂන්ෂිප් එකත් එක්ක එඩ්වඩ් පටන් ගන්නවා එයාගේ හැංගිච්ච කතාවේ රිහර්සල්. එඩ්වඩ් මේ රිහර්සල් හරිම තාත්විකව කරනවා. ඉංග්‍රීඩ්ට පුදුමයි එඩ්වඩ්ගේ ජීවිත කතාව මේ මනුස්සයා කොහොමද ඒ විදිහටම රඟපාන්නේ කියලා. ඉතින් එඩ්වඩ් විතරයි දන්නේ මේ ඇත්තටම එඩ්වඩ්මයි කියලා. අනිත් හැම කෙනෙක්ම හිතාගෙන ඉන්නේ මේ ඉන්නේ ගායි කියලා. මෙහෙම කාලය ගත වෙදි දවසක් මෙයාලා රිහර්සල් කරන තියටර් එකට ඔස්වල් කියන මෙන්න මේ මනුස්සයා එනවා. මේ මනුස්සයාත් අර කලින් එඩ්වඩ් හිටපු රෝගී තත්වයටම ගොදුරු වෙච්ච කෙනෙක්. දැන් මේ මනුස්සයා තියටර් එකේදී කියනවා එඩ්වඩ්ගේ මේ චරිතය රඟපාන විදිය හරිම තාත්විකයි කියලා. ඉතින් මෙහෙම කතා කරලා එදා හවසේ ඉංග්‍රීඩ් එඩ්වඩ් එක ගෙදරට ගිහින් ලිංගිකව එකතු වෙන වෙලාවේදී එඩ්වඩ් හිතන්නේවත් නැති විදිහ දෙයක් තමයි ඉංග්‍රීඩ් එඩ්වඩ්ට කියන්නේ. ඉංග්‍රීඩ් එඩ්වඩ් කියනවා අර එඩ්වඩ් ළඟ තියෙන එයාගේ කලින් තිබුණ මුහුණේ විදිහේ මාස්ක් එක දාගෙන ඉංග්‍රීඩ් එක සෙක්ස් කරන්න කියලා. දැන් එඩ්වඩ් මේ මාස්ක් එකක් දාගෙන ඇවිල්ලා ඉංග්‍රීඩ්ව සතුටු කරද්දි ඉංග්‍රීඩ් කවදාවත් නැති විදිහේ වින්දනයක් තමයි ලබන්නේ. මේ වෙලාවේදී තේරෙනවා ඇත්තටම ඉංග්‍රීඩ්ගේ හිතේ ඉඳලා තියෙන්නේ කලින් හිටපු එඩ්වඩ්ට. දවසක් එඩ්වඩ් එයාගේ යාළුවොත් එක්ක බාර් එකේ ඉඳි මෙතනට එනවා ඔස්වල්. ඉතින් මෙයාගේ රූපේ විකෘති වෙලා තිබ්බට මෙයා හරිම සතුටෙන් තමයි ඉන්නේ. ඔස්වල් කියනවා එයා තමයි ඊළඟට රටම අඳුන ගන්න තරුව වෙන්නේ කියලා. ඒ වගේමයි ඔස්වල් මෙතන ඉන්න හැම කෙනෙකුගේම හිත දිනා ගන්නවා එයාගේ කතාවලින්. දැන් එඩ්වඩ්ට ඇත්තටම ඔස්වල් ගැන ඉරිසියයි. ඒ විතරක් නෙමෙයි. මේ දෙයින් පස්සේ දවසක් එඩ්වඩ් ඉංග්‍රීඩ් එක රණ්ඩු වෙනවා. ඉංග්‍රීඩ් එඩ්වඩ්ගේ පරණ මතකයත් එක්ක ජීවත් වෙනවා කියලා. මේ රණ්ඩුව ටිකක් දරුණු වෙනවා. ඉතින් මේ වෙලාවෙදිම තියටර් එකට ඔස්වල් එනවා. ඔස්වල්ගේ හැසිරීම හරිම සරලයි. ඔස්වල් දකිනකොට ඉංග්‍රීඩ්ට මතක් වෙන්නේ පරණ එඩ්වඩ්මමයි. මෙහින්ද ඉංග්‍රීඩ් කියනවා ඔස්වල්ට තියටර් එකට වෙලා ඉන්න කියලා. එදා හවස රිහර්සල් ඉවර වෙලා කට්ටියම යනවා බාර් එකට. මේ වෙලාවේදී ඔස්වල්වත් මෙයාලා එක්කගෙන යනවා. මෙතනදී ඔස්වල් කට්ටියගම හිත දිනා ගන්නවා එයාගේ විහිළු කතා කියලා. එඩ්වඩ් ඔස්වල්ගේ කතාවලට hina වුණත් එඩ්වඩ් ඉන්නේ හරිම ඉරිසියාවෙන් වගේම කලකිරීමකින් කියලා තේරෙනවා. මේ අතරේ ඔස්වල් ඉංග්‍රීඩ්ටත් ගොඩක් ලං වෙනවා. එදා එඩ්වඩ් නිදාගෙන ඉඳි ඇහැරලා බලනකොට දකිනවා ඉංග්‍රීඩ් ඇඳේ නැහැ කියලා. මේ වෙලාවේදී ස්ටේජ් ප්ලේ එකේ සමහරක් දේවල් ඉංග්‍රීඩ් අලුතෙන් ලියන්න පටන් අරගෙන. එඩ්වඩ් මේ දේ දැනගත්තට පස්සේ ඉංග්‍රීඩ් එක රණ්ඩු වෙනවා ඔස්වල්ගේ චරිතය මේ ඩ්‍රාමා එක ඇතුළට රිංගවනවා කියලා. පහුදා උදේ රිහර්සල් කරද්දී එඩ්වඩ් හොඳටම කේන්ති අරගෙන තියටර් එකෙන් බැහැලා
දාලා එළියට යනවා. එඩ්වඩ් එළිය ඇවිදගෙන යද්දි එඩ්වඩ් ළඟට එන්නේ විනෝදයෙන් ඉන්න ඔස්වල්. ඔස්වල් කියන්නේ ජීවිතේ විඳින්න ඕන දෙයක් කියලා. ඒත් මේ වෙද්දි එඩ්වඩ්ට තිබුණු මුහුණේ ප්‍රශ්නේ විසඳලා තිබුණත් එයා සතුටින් නෙමෙයි ඉන්නේ. ඉතින් මේ දේවල් වලින් මිදෙන්න කියලා හිතාගෙන ඊළඟට ඔස්වල් එක්ක එඩ්වඩ් යනවා කරෝකි බාර් එකකට. මෙතනදී මෙයාලා ළඟට එන ලස්සන කාන්තාවක් එඩ්වඩ්ට වඩා ඔස්වල්ට ආකර්ෂණය වෙනවයි කියලා එඩ්වඩ් දකිනවා. දැන් එඩ්වඩ්ගේ හිතට තවත් දුකක් තමයි දැනෙන්නේ. ඊට පස්සේ ගායිස් ඔස්වල් මේ කරෝකි බාර් එකේ මයික් එක ළඟට ගිහිල්ලා ලස්සන සින්දුවක් කියන්න පටන් ගන්නවා. මේ සින්දුවට බාර් එකේ ඉන්න හැම කෙනෙක්ම වශී වෙනවා. ඉතින් ගායිස් එඩ්වඩ් මේ හැම දෙයක්ම පැත්තකට වෙලා බලාගෙන ඉන්නවා. එඩ්වඩ්ගේ ඉරිසියාව එන්න වැඩි වෙනවා. මොකද එඩ්වඩ් දැන් කොච්චර ලස්සන වුණත් එයාට දැනෙනවා එයාට තාමත් එයාට කලින් තිබුණ වේදනාව ඒ විදිහටම තියෙනවායි කියලා. එඩ්වඩ්ට පළවෙනි වතාවට තේරෙනවා මිනිස්සු රූපයට වඩා අනිකාගේ විශේෂත්වයට ආදරය කරනවායි කියලා. පහුදා ස්ටේජ් ප්ලේ එකේ රිහර්සල් වලට ගියාම එඩ්වඩ් දැනගන්නවා එයාව ස්ටේජ් ප්ලේ එකෙන් අයින් කරලයි කියලා. එඩ්වඩ්ගේ චරිතය මේ වෙද්දී ඉංග්‍රිඩ් ඔස්වල්ට රඟපාන්න දීලා ඉංග්‍රිඩ් එඩ්වඩ්ගේ කතාව සම්පූර්ණයෙන්ම වෙනස් කරලා අලුත් ප්ලේ එකක් ලියලා මේ දේ දැනගත්තට පස්සේ එඩ්වඩ් දැන් හිතාගන්න බෑ එයා මොකද්ද කරන්නේ කියලා. ඒ වගේමයි එඩ්වඩ් දැනගන්නවා ඉංග්‍රිඩ් ඔස්වල්ගේ පුද්ගලික ජීවිතය ගැන ගොඩක් දේවල් මේ වෙද්දී දන්නවා කියලා. ඉතින් එඩ්වඩ්ට තේරෙනවා ඉංග්‍රිඩ් ඔස්වල්ට ගොඩක් ලං වෙලා කියලා මේ වෙද්දී. එඩ්වඩ් කොච්චර උත්සාහ කළත් එයාට ආයෙම ඔස්වල්ව අයින් කරලා එතනට එන්න හම්බ වෙන්නේ නෑ කියලා එඩ්වඩ්ට තේරෙනවා. එදා හවසේ එඩ්වඩ් ඉංග්‍රිඩ් එක කාලය ගත කරන්න හැදුවත් ඉංග්‍රිඩ් එච්චරම එඩ්වඩ්ට කැමති නෑ. ටික දවසකට පස්සේ ඉංග්‍රිඩ් ස්ටේජ් ප්ලේ එක වේදිකාගත කරන්න පටන් ගන්නවා. මේ වෙලාවේදී එඩ්වඩ්ට සිද්ධ වෙන්නේ පැත්තකට වෙලා එයාගේම ජීවිත කතාව බලාගෙන ඉන්න. මෙතනින් පස්සේ එඩ්වඩ්ගේ ජීවිතය ආයෙම වෙනස් වෙන්න පටන් ගන්නවා. ඔස්වල් දවසින් දවස ජනප්‍රිය වෙන්න පටන් ගන්නවා. ඉංග්‍රිඩ් ටිකෙන් ටික ඔස්වල්ට ලං වෙනවයි කියලා එඩ්වඩ්ටත් තේරෙන්න පටන් ගන්නවා. මෙහෙම කාලේ යද්දි දවසක් එඩ්වඩ් දකිනවා ඉංග්‍රිඩ් ඔස්වල් එක තවත් ළමයෙකුවත් තියාගෙන පාක් එකේ සෙල්ලම් කරනවා. මේ දෙයට එඩ්වඩ් ඉංග්‍රිඩ් එක්ක හොඳටම රණ්ඩු වෙනවා. ඉතින් දිගටම මේ රණ්ඩුව ඇති වෙන හින්දා ඉංග්‍රිඩ් තවත් ඈත් වෙනවා එඩ්වඩ්ගෙන්. ඉතින් මේ දේවල් හින්දා එඩ්වඩ් අර එයාගේ මාස්ක් එකක් දාගෙන පිස්සුවෙන් වගේ හැසිරෙන්න පටන් ගන්නවා. මේ හැසිරීම හින්දාම එයාගේ බිස්නස් උත් එයාට නැති වෙනවා. ඒ වගේමයි එයාගේ ජොබ් එකත් නැති වෙනවා. මේ ඔක්කොම හිතේ තියාගෙන තරහෙන් එඩ්වඩ් යනවා තියටර් එකට. ඉතින් තියටර් එකේදී එඩ්වඩ් ඔස්වල්ට ගහන්න හදනවා. දැන් මෙයාලා අතර ඇති වෙන රණ්ඩුව හින්දා මේ වේදිකාවේ කොටසක් කඩාගෙන එඩ්වඩ්ගේ ඇඟට වැටෙනවා. මේ හින්දා එඩ්වඩ්ට සෑහෙන කාලයක් එකතැන ඉන්න සිද්ධ වෙනවා. දැන් මේ කාලය ගත වීමත් එක්ක එඩ්වඩ්ගේ ආර්ථික තත්ත්වය හොඳටම වැටෙනවා. එඩ්වඩ්ට සිද්ධ වෙනවා ආයම එයාගේ අර පරණ ඇපාර්ට්මන්ට් එකට යන්න. ඒ කියන්නේ ඉංග්‍රිඩ්ගේ ඇපාර්ට්මන්ට් එකට අල්ලපු ඇපාර්ට්මන්ට් එකට. දැන් මේ විදිහ ඉංග්‍රිඩ් ජීවත් වෙන්නේ ඔස්වල් එක්ක. ඉතින් එක්තැන් වෙලා ඉන්නේ එඩ්වඩ්ට සිද්ධ වෙන්නේ ඉංග්‍රිඩ් ඔස්වල් එක ගෙවන ජීවිතේ බලාගෙන දුකෙන් ජීවත් වෙන්න. මෙහෙම ටික කාලයක් ගත වෙද්දී ඉංග්‍රිඩ් ප්‍රෙග්නන්ට් වෙනවා. ඉතින් ඉංග්‍රිඩ් ඔස්වල් එක ගොඩක් සතුටෙන් තමයි ජීවත් වෙන්නේ. මේ අතරේ එඩ්වඩ්ව අරගෙන යනවා ෆිසියෝതെරපි කරන්න. දවසක් එඩ්වඩ් යාගේ ඩොක්ටර්ට පිහියකින් අයින්නවා තරහ ගිහිල්ලා. මේ හින්දා එඩ්වඩ්ට සිද්ධ වෙනවා හිරේ යන්න. අවුරුදු ගාණක් හිරේ ඉඳලා එළියට ආපුවාම ආයෙම එඩ්වඩ්ට හම්බ වෙනවා ඉංග්‍රිඩ් බයි ඔස්වල් බයි. මේ වෙලාවේදී ඉංග්‍රිඩ් ඔස්වල් ගොඩක් සතුටෙන් තමයි ඉන්නේ. එයාලා ටික කාලෙකින් කැනඩාවේ පදිංචියට යන්න තමයි හිතන් ඉන්නේ. දැන් මෙයාලව දකින්නේ එඩ්වඩ්ට ආයෙම ජීවිතේ මුලින් ඉඳලා පටන් ගන්න සිද්ධ වෙනවා. මෙතනින් මේ මූවි එක ඉවර වෙනවා. ඉතින් ගයිස් අද මේ මූවි එකේ මිනිස්සුන්ට ඉගෙන ගන්න හොඳ පාඩමක් තියෙනවා. ඒ වගේමයි ජීවිතේ තේරුම් ගන්න දේවල් ගොඩක් මේ මූවි එක බලලා ඉවර වෙදි තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ මූවි එක බැලුවෙන් පස්සේ ඔයාලගේ ජීවිත ගැන මොනවද හිතෙන්නේ කියලා පහලින් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන්ම ගයිස් ඔයාලා කමෙන්ට් එකක් දාන්නම ඕන. ඉතින් එහෙනම් ආයෙම මේ වගේ සුපිරි මූවි එක රිවිව් එකකින් ඔයගොල්ලන්ව හම්බ වෙනකම් අදට වීඩියෝ එක නවත්තනවා.